සුබ දවසක් කියලා අලංකාර ප්ලාන්ට්ස් වෙතින් මං ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. බලන්න සුපිරි ගස් ටිකක් ගෙනාවා. ගොඩක් අඩු මුදලකට ඔයාලට දරා ගන්න පුළුවන් මිලකට. අපි බලමු මුල ඉඳලා මොනවද තියෙන්නේ කියලා. මෙයා ලොකුම ලොකු කැසනෝවා තඩියෙක් ඉන්නවා බලන්න. හොඳට කට් මුල් තියෙනවා. කට් කරගන්න පුළුවන්. හොඳ මූල පද්ධතියත් එක්ක මල් දෙකක් එක්ක මෙයාව දෙනවා රුපියල් 3000කට. ඔයාලා දන්නවා කැසනෝවා හැමෝම ගාවම නෑ. හොඳ මිල කරන්න පුළුවන් වර්ගයක් කට් කරලා පැල බෝ කරගන්න පුළුවන්. ආයි තියෙනවා බලන්න බ්ලැක් බ්‍රවුන් ග්‍රීන් මික්ස් වෙච්ච ලස්සන සීඩ් එකක්. මල් තුනයි කට් කරගන්න පුළුවන්. මෙයාව දෙනවා 1500කට. ආයි බලන්න විතාරා එකක් තියෙනවා. මලයි පොහොට්ටුවයි තව මලක් තිබුණ එක හැලිලා. එයාව දෙනවා 1500කට. එයා ලොකු පොට් එකක ඉන්නේ, මට ඒක උස්සන්නත් අමාරුයි. ආයි තියෙනවා ඇන්තදීසියා ග්‍රීන් මල් පහක් එක්ක මෙයාව දෙනවා 1500කට. මේ බලන්න මේ පෙන්නන හැම ගහක්ම කට් කරගන්න පුළුවන්. මෙයාගේ මල් ගොඩක් දික් වෙනවා, හරිම ලස්සනයි. එයාව 1500ට දෙන අතරේ මෙයා බලන්න, මෙයා ඕෆ් වයිට් එකක්. හොඳට කට් මුල් තියෙනවා බලන්න. මුල් කුට්ටි ගණන් තියෙන්නේ. මෙයාව දෙනවා 1300කට. ආයි හොට් ලිප්ස් එකක් තියෙනවා, ලොකු ගහක් කට් කරගන්න පුළුවන් හොඳටම. එයාව දෙනවා රුපියල් 2000කට. ආයි බලන්න තණ්ඩබර්ඩ්, ලොකු තණ්ඩබර්ඩ්, ලොකුම ලොකු රාජියෙක් ඉන්නවා. සුපිරි තණ්ඩබර්ඩ් ගහක් මල් දෙකක් එක්ක කට් කරගන්න පුළුවන්. මෙයාව දෙනවා 2700කට. ඊට පස්සේ දෙනවා ජගුවර් ග්‍රීන් දෙකක් තියෙනවා කට් කරගන්න පුළුවන්. එයාලව දෙනවා 1500ට. ආයි තියෙනවා මේ ජම්බෝ වයිට්, මේ පූසෙක් පැනලා මේ මල කැඩිලා ජම්බෝ වයිට් එකක් තියෙනවා. ලොකුම ලොකු අඩි දෙකක් විතර උස. මෙයාව දෙනවා 1600කට. කට් කරගන්න පුළුවන්. ඔන්න බලන්න මුල් පද්ධතිය 1600කට දෙනවා. ආයි මෙන්න අනිත් ජගුවර් ග්‍රීන් එක පින්කි ජේන් එකක් තියෙනවා. මලයි පොහොට්ටුවයි තව මලක් තිබිලා ඒක හැලිලා. ඔන්න බලන්න මුල් පද්ධතිය කට් කරගන්න පුළුවන්. අඩියකට වැඩිය ලොකුයි. මෙයාව දෙනවා රුපියල් 1000කට. ආයි බලන්න සිසෝ. ඔන්න කට් කරන්න පුළුවන්, කට් කරපුම නැති ගහක් ලොකු ගහක් තියෙන්නේ. මෙතන මල් දෙකයි හතරයි, මල් හතරයි පොහොට්ටුවයි. මෙයාව දෙනවා රුපියල් 2000කට. ඔන්න බලන්න සුපිරි ගහ. ආයි බලන්න මෙන්න මේ සීඩ් එකක් තියෙනවා, ලොකු සීඩ් එකක්. ඔන්න බලන්න එයාගේ මල ෆ්ලෑෂ් වෙලාද දන්නෙත් නෑ. ඔය බලන්නකෝ කෑලි කෑලි වගේ වැටිලා. මෙයාගේ මල් තියෙනවා දෙකයි හතරයි පහයි, මල් පහයි, ලොකු ගහක්. මෙයාව 1500ට දෙනවා. ආයි සිසෝ නෙමෙයි, ලිලි පින්ක්. ලිලි පින්ක් මල් දෙකයි පොහොට්ටුවයි චූටි මලක් ඇවිල්ලත් තියෙනවා තව. හොඳට පඳුරු ගහන ගමන් තියෙන්නේ. ඔන්න බලන්න. මෙයාව දෙනවා 1500ට. ආයි සියරා රෙඩ් එකක් තියෙනවා, මල් දෙකයි පොහොට්ටුවයි. මෙයාව දෙනවා 1200. ආයි බලන්න පර්පල් ක්ලවුඩි මේ වගේ පැල රුපියල් 600න් දෙනවා. මේකෙන් පැල දෙකක් තියෙනවා 600න් දෙන. රිමා වයිට් තියෙනවා. ඕන් බලන්න පස් දෙනෙකුට දෙන්න පුළුවන්. මම එකක් ගෙනාවා මෙතන ඉඩ නැති හින්දා. සුපිරි ගහක්, සුපිරි ගස් තමයි ඔක්කොම. එයාව දෙනවා රුපියල් 800න්. ආයි බලන්න පර්පල් ක්ලවුඩි මං ඉස්සෙල්ලා පොඩි පැල පෙන්නුවා. ධම්ම දම් පාටින් මල් පිපෙන. මේ බලන්න පොහොට්ටුව තාම දිග ඇරෙනවා. අඩියකට වැඩිය ලොකුයි. එයාව දෙනවා 1500න්. ආයි තණ්ඩබර්ඩ් කඳ පැලයක් ලොකු කරපු එක. එක මලක් එක්ක හොඳ ගහක් මෙයාව. මෙයාව දෙනවා 1200න්. ආයි බලන්න සිසෝ, තව සිසෝ ගහක් තියෙනවා කට් කරගන්න පුළුවන්. මලයි පොහොට්ටුවයි ලොකු මදර් ප්ලාන්ට් එකක්. මෙයාව 1500න් දෙනවා. මෙතන කඳන් පැළ ඕම් බලන්න මුල් පද්ධතිය හොඳට කිරි මුල් ඇදලා තියෙන්නේ. මං එකේම හිටවලා දෙකක හිටවලා තියෙන්නේ. කඳන් පැළ 30ක් තියෙනවා. වර්ග 30කින් මේ හොඳ මල් ආසන්න පැළක් තියෙනවා. ඔක්කොම බැංකොක් වර්ග, ලේඩි ජේන් වර්ග එකක්වත් නෑ. රොයල් පින්ක්, ඇරිසා පින්ක්, ස්වීට් ලේනි පින්ක්, මේකේ මෙයා බටර්ෆ්ලයි ෆ්ලෑෂ් කෙනෙක් ඉන්නවා. හොඳම වර්ග, සුපිරි වර්ග රේන්බෝ පැළයක් තියෙනවා. මං වර්ග අවශ්‍ය කෙනෙකුට ලියලා එවන්නම්, කොළවල නම් ගහලා එවන්නම්. මේ පැළ 30ම දෙනවා 6500කට එක් අයෙකුට පමණයි. ඉතාම වටින පැළ 30ක්. මේ ප්‍රියස් එකේ නම් මලකුත් තියෙනවා. ඕම් බලන්න සුපිරි පැළ ටික සෙන්ටිමීටර් 14ට දාන්න ඒවා ගොඩක් තියෙනවා. ඒ පැළ 30ත් අවශ්‍ය කෙනෙක් ඉල්ලන්න. එහෙනම් බලන්න අද ලස්සනම වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් ගෙනාවා. ඔයාලට ඕන විදිහට තෝරගන්න පුළුවන්. තව එක ගහක් වුණත් ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඒක ඔයාලගේ කැමැත්ත. මං හැබැයි ඉස්සෙල්ලා ඩිපොසිට් දාන කෙනාට තමයි දෙන්න වෙන්නේ. එහෙනම් බලන්න ඉක්මනින් මේ පැත්තට එන්න බිංදුවයි හත්සිය එකොළහයි හයසිය පනස්හය හත්සිය අසූපහට කතා කරලා ඉක්මනින් ඔයාලගේ ඕඩර් එක වෙන් කරගන්න. එහෙනම් ලංකාවේ ඔයා කොහේ හිටියත් ඔයාලා ගාවටම කුරියර් පහසුකම් අපි සපයනවා. ඔයාලට තියෙන්නේ පාර්සලය ආවහම මුදල් ගෙවලා පාර්සලය ගන්න විතරයි. එහෙනම් මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝ එකකින් ආයි හමු වෙනතුරු ගිහින් එන්නම්. හැමෝන්ටම ජය වේවා.